ඔයාගේ කම්පියුටර් එකට Wi-Fi නැත්තම් රුපියල් 3ක් වගේ මුදලකට Wi-Fi ඇඩ් කරගන්න කැමතිද? ඉතින් එහෙම ඇඩ් කරගන්න අවශ්‍ය වෙන ඩිවයිස් එක මොකක්ද? ඒ ඩිවයිස් එක කීයක් වෙනවද? ඩිවයිස් එක කොහෙන්ද ගන්නෙ වගේ දේවල් මම අද වීඩියෝ එකේදී කතා කරනවා. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක කනෙක්ට් කරගන්නකොට මොනවාට ප්‍රශ්නයක් ආවොත් ඒක හරියාකාරව විසඳගන්නේ කොහොමද කියලා අද මම වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් ඒ නිසා වීඩියෝ එක ස්කිප් නොකර ඉවරනකම් බලන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට මගේ අලුතින් වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. හරි අපි එන්න දැන් වීඩියෝ එකට. ඔබට අවශ්‍ය විවිධ වර්ගයේ LED lights, light fittings, LED නාම්පුවරු, Arduino boards, ඊට අවශ්‍ය සියලුම components, IC, transistors, resistors, capacitors ඇතුළු සියලුම electronic components සහ rechargeable lights, batteries, radios, speakers, subwoofers, butterfly antenna, phone chargers වැනි නිවසට අවශ්‍ය සියලුම උපකරණ වගේම wiring වලට අවශ්‍ය wires, මෙන්ම switches, main switches, tip switches, breakers, relays, inverters වැනි සියලුම වර්ගයේ electrical උපකරණ ඉතාම සාධාරණ මිලකට මිලදී ගැනීමට පිළියන්දල කාලලයිට් අසල නම්බර 17 මේන් ස්ට්‍රීට් පිළියන්දල ස්ථානයේ පිහිටි SDM Electricals and Electronic ආයතනයේ පිවිසෙන්න. හැමෝටම සුබ දවසක් කියලා Microtronic YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ කරන්නේ මම ගිහාන් ප්‍රියදර්ශන. ඔයාලා දැන්ටමත් දන්නවා අද මම රිවිව් කරන්න අරන් ඇවිල්ලා තින්නේ මොකක්ද කියලා. මේක Wi-Fi adapter එකක්. මේකට අපිට Wi-Fi antenna එකක් කියලා කියන්නත් පුළුවන්. අපේ PC එකට Wi-Fi නැත්තම් මෙන්න මේ adapter එක use කරලා අපිට පුළුවන් Wi-Fi හරහා අපේ කම්පියුටර් එකෙන් ඉන්ටර්නෙට් යන්න. ඔයාලා කම්පියුටර් එකට Wi-Fi කාඩ් එකක් මිලදී ගන්නවා නම් රුපියල් 5000 40000 අතර විවිධ වර්ගයේ කාඩ් මිලදී ගන්න වෙළඳපොලේ තියෙනවා. නමුත් අපි අද කතා කරන්නේ මේ Wi-Fi adapter එකේ තියෙන වාසිය තමයි ලොකු මුදලක් වියදම් කරන්නේ නැතුව වගේ PC එකට Wi-Fi ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා මේ Wi-Fi adapter එක AliExpress එකෙන් මිලදී ගන්නවා නම් රුපියල් 600ක් 700ක් වගේ මුදලකට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා AliExpress එකට new user කෙනෙක් නම් රුපියල් 3ක් වගේ මුදලකට මේක මිලදී ගන්න හැකියාව තියෙනවා. මාත් මේක new user bonus එකෙන් රුපියල් 3කට තමයි මිලදී ගත්තේ. ඔයා මේ Wi-Fi adapter එක ලංකාවේ මිලදී ගන්නවා නම් රුපියල් 1000 2000 අතර ගානකට මිලදී ගන්න හැකියාව තියෙනවා. හරි අපි එහෙනම් AliExpress එකෙන් ආව පැකේජ් එක unbox කරගෙන බලමු මේ පැකේජ් එකේ මොනවද තියෙන්නේ කියලා සහ මේ Wi-Fi adapter එක කොහොමද කියලා. මෙන්න මේ වගේ පැකේජ් එකක තමයි මට මේ Wi-Fi adapter එක ආවේ. මේ පැකේජ් එක තුළින් අපිට බලා ගන්න ලැබෙන්නේ මෙන්න මේ විදිහේ Wi-Fi adapter එකේ ප්ලාස්ටික් පැක් එක විතරයි. මේක ඉස්සරහම අපිට බලා ගන්න ලැබෙන්නේ අපේ Wi-Fi adapter එක. ඒකම ඊට එහා පැත්තෙන් මේකේ ස්පෙක් ටික සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පැක් එකේ පිටිපස්සෙන් මේ adapter එකේ තවත් ස්පෙක් ටික සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි මේ පැක් එක ඕපන් කරගත්තාම මුලින්ම driver CD එක ලබා දීලා දෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අද කතා කරන මෙන්න මේ Wi-Fi adapter එක බලා ගන්න හැකියාව ලැබෙනවා. මේක සයිස් එක ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා අල්ලේ තියාගත්තාම මෙන්න මේ වගේ සයිස් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේකේ සයිස් එක ගොඩක් පොඩි නිසා අපිට පාවිච්චි කරන්නත් හරි ලේසියි. මේක හදලා තින්නේ ප්ලාස්ටික් මැටීරියල් එකකින්. නමුත් මේකේ බිල්ඩ් ක්වොලිටි එක නම් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඒ නිසා මට කරන්න මේකට කිසිම කම්ප්ලේන් එකක් නැහැ. අපිට මේ Wi-Fi adapter එකේ ඇන්ටනා කොටස ඇන්ගල් තුනකට ඇඩ්ජස්ට් කරගන්න හැකියාව තියෙනවා. මේ නිසා අපිට පුළුවන්කම ලැබෙනවා කම්පියුටර් එකට අපි මේක කනෙක්ට් කරගන්න දැන අනුව මේකේ ඇන්ගල් එක වෙනස් කරගන්න. මෙන්න මෙතන තියෙන USB port එක හරහා තමයි අපේ PC එකට මේ Wi-Fi adapter එක කනෙක්ට් කරගන්න තියෙන්නේ. මෙන්න මෙතනින් අපිට LED ඉන්ඩිකේටර් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඉන්ඩිකේටර් එකෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ PC එකේ USB එකට මේක කනෙක්ට් වුණාද කියලා සහ Wi-Fi network එකට කනෙක්ට් වෙලාද කියලා. අපේ Wi-Fi adapter එක USB එකට ප්ලග් කරාම දිගටම මේ LED ඉන්ඩිකේටර් එක ඔන් වෙලා තියෙන බලා ගන්න පුළුවන්. මේකෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ Wi-Fi adapter එක PC එකත් එක්ක කනෙක්ට් වුණාද කියලා. ඊළඟට අපේ Wi-Fi adapter එක Wi-Fi වලට කනෙක්ට් වුණාම තමයි මෙන්න මේ LED ඉන්ඩිකේටර් එක බ්ලින්ක් වෙන්න ගන්නෙ. අපේ Wi-Fi adapter එකත් එක්ක ලබා දීලා දෙන driver CD එක මගේ Windows 10 සහ Windows 7 තියෙන PC දෙකටම ඉන්ස්ටෝල් කරගන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඒ CD එක මගේ PC දෙකෙන් එකකටවත් සපෝට් කරේ නැහැ. නමුත් කිසිම ප්‍රශ්නයක් නැතුව Windows 10 දාලා තියෙන මගේ මේ PC එකට අපේ Wi-Fi adapter එක ප්ලග් කරගමන් කනෙක්ට් කරගන්න හැකියාව ලැබුණා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වුණාට මගේ Windows 10 දාලා තියෙන PC එකට නම් කනෙක්ට් කරගන්න හැකියාවක් ලැබුණේ නැහැ drivers නැති නිසා. ඉතින් ඒ නිසා ඔයාලට මේ වගේ කනෙක්ට් වෙන්න නැති ප්‍රශ්නයක් ආවොත් ඔයාගේ PC එකට මේ adapter එක කොහොමද හරියටම කනෙක්ට් කරගන්න කියලා තමයි මම ඊළඟට කියා දෙන්න හදන්නේ. CD එක දාගෙන මේක ඕපන් කරගත්තාම මෙන්න මේ වින්ඩෝ එක විතරයි එන්නේ. එතනින් යන කිසිම දෙයක් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයාලට මේ adapter එක කනෙක්ට් කරගන්න හැකියාවක් ලැබුණ නැත්නම් ඊළඟට කරන්න තියෙන්නේ මුලින්ම Wi-Fi adapter එකක් කනෙක්ට් කරගෙන ඉන්ටර්නෙට් කේබල් එකකින් හරි ඔයාගේ අතේ තියෙන ෆෝන් එකකින් හරි
මුලින්ම ඔයාගේ PC එකට ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්න. ඊට පස්සේ control panel එකට ගිහින් device and printers වලට යන්න. එතනට ගියාට පස්සේ ඔයාලට පේනවා USB wireless LAN card කියලා. එතන right click කරලා properties වල තියෙන hardware tab එකට යන්න. එතනින් පහළ properties කියලා තව tab එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට ගිහින් ඒකේ details වල තියෙන drop down එකෙන් එතන තියෙන hardware ID select කරගන්න. එහෙම select කරගත්තාම අපේ adapter එකේ ID එක පෙන්නනවා. ඊට පස්සේ ඒ ID එක copy කරගන්න. හදිසියවත් එතන අපේ adapter එක පෙන්වුවේ නැත්තම් ඊළඟට ඔයා ආයෙමත් control panel එකට ගිහින් එතන තියෙන device manager වලට යන්න. එතන තියෙන network adapters කියලා tab එකේ හරි එහෙම නැත්නම් other devices වල හරි ඔයාගේ Wi-Fi adapter එක පෙන්නයි. ඒ පෙන්වන තැනින් කලින් වගේම right click කරලා properties යන්න. එතනත් අපි මුලින් කළා වගේම details වලට ගිහින් hardware ID select කරගත්තාම අපේ adapter එකේ ID එක පෙන්නයි. අන්න ඒක මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ Google එකට ගිහිල්ලා ඒ ID එක search කරගන්න. එතකොට මෙන්න මේ වගේ result එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ result වල පහළ තියෙනවා MediaTek ලගේ link එකක්. අන්නේ link එකට ගිහින් අපේ OS එකට අදාළ drivers අපිට download කරගන්න පුළුවන්. download කරගත්ත ෆයිල් එක zip ෆයිල් එකක් විදිහට තමයි download වෙන්නේ. ඉතින් ඒක unzip කරගෙන ඊළඟට මම මෙන්න මේ විදිහට ඒ drivers install කරගන්නවා. ඒ විදිහට install කරගත්තට පස්සේ අපේ Wi-Fi adapter එක අපේ PC එකත් එක්ක connect වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ විදිහට අපේ Wi-Fi adapter එක හරියට connect කරගත්තට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව Wi-Fi හරහා අපේ PC එකෙන් internet යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ කනෙක්ට් වෙන්න නැති Wi-Fi adapter එකක් පාස්වෙල්ම අපේ PC එකට කනෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. අපිට මේ adapter එකට අමතර power එකක් ලබා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද කනෙක්ට් කරන USB එකෙන් තමයි මේක වැඩ කරන්න ඕන power එක ලබා ගන්න. ඒ වගේම තමයි මේකේ ස්පීඩ් එක ගැනත් කරන්න කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. අපේ Wi-Fi කනෙක්ෂන් එක හොඳට තියෙනවා නම් ඒ ස්පීඩ් එක මේ හරහා අපිට ලබා ගන්න හැකියාව තියෙනවා. නමුත් ඔයාගේ Wi-Fi router එක හරි ෆෝන් එකක් ටිකක් දුරක තියෙනවා නම් ස්පීඩ් එකේ වෙනසක් වෙන්න පුළුවන්. නමුත් මීටර 10ක් 15ක් අතර වගේ Wi-Fi router එක තියෙනවා නම් අපිට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මොකද හිතන්න යන වීඩියෝ එක ගැන? මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක ඔයාලට වගේම ඔයාලගේ යාළුවන්ට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එතකොට මගේ අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඕගලන්ට හැමෝටම කලින් බලන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.